මේ රට කොච්චර සුන්දරද කියලා රටේ ඉන්න අයවත් තාම දන්නේ නැහැ. ඒත් මේ රටට ඇවිත් යන විදේශිකයෝ නම් අපේ රටේ සුන්දරත්වය ගැන අපිටත් වඩා හොඳට දන්නවා. නිකම් ඉන්න වෙලාවට ටිකක් නිදහස ඕනි වෙලාවට ඇවිදලා ඉන්න පුළුවන් ලස්සන තැනක් තමයි මේ අම්බුලුවාව කියලා කියන්නේ. අම්බුලුවාව කියන්නේ ඉස්කුරුප්පුවක හැඩේ තියෙන චෛත්‍යයක් කියලා ඔයාලා දැනටමත් අඳුරගෙන තිබ්බත් කවදද යන්නේ කියලා පෙරුම් පුරමින් යන්න ආසාවෙන් ඉන්නවා වෙන්නත් පුළුවන්. අම්බුලුවාවේ ගිය අය නම් අම්බුලුවාවේ තියෙන සුන්දරත්වය ගැන හොඳට දන්නවා. ගම්පල නගරයේ ඉඳලා හෙම්මාතගම මාර්ගයේ දිගේ කිලෝමීටර් 5ක් පමණ යද්දී අම්බුලුවාව කඳුමුදුනට ප්‍රවේශ මාර්ගයට යන්න හැකියාවක් තියෙනවා. අඩි 400ක් පමණ උස ගොවිජන සෑය සුවිශේෂී. අම්බුලුවාව කියපු ගමන් මතක් වෙන සෑය තමයි මේ ගොවිජන සෑය. මේ සෑයේ කුඩා ආකෘතියක් ඒ අසලම තියෙනවා. ඒක නැගලා බහින්න ඒ තරම් වෙලාවක් යන්නේ නැහැ. හැබැයි අම්බුලුවාවේ නියම වින්දනය ලබන්න නම් මේ සෑයට නගින්නම ඕන. මේ සෑය වටේ පඩිපෙල් තියෙනවා. ඒ පඩිපෙල් සෑය මුදුනට වෙනකම්ම තියෙනවා. උඩටම නැග්ගාම අවට මනස්කාන්ත පරිසරය ඔයාට නරඹන්න පුළුවන්. හැබැයි සුළඟ නිසා පරිස්සමින් තමයි මේක තරණය කරන්න ඕන. අහස පැහැදිලිව තියෙන දවසක මේ මහ සයුර පවා දැක ගන්නට පුළුවන්. පිදුරු තලාගල, සප්තකන්‍යා, හුන්නස්ගිරිය, නමනුකුල, නකල්ස් වැනි කඳු මෙන්ම කාර්යබහුල ගම්පල නගරයද අපූර්වට දැක ගන්නට පුළුවන් වෙනවා. කොළඹ සිට නුවරට දිවෙන මාර්ගයේ කඩුගන්නාව හා බලන ආශ්‍රිත ප්‍රදේශයන්ද මෙහි සිට දැක ගන්නට හැකි බව පැවසෙනවා. අම්බුලුවාව කඳ මුදුනේ නිර්මාණය කරලා තියෙන ඉහළට නැගිය හැකි කුළුණද ඉතාමත් සුවිශේෂී. එය වීදිස්සක හැඩය ප්‍රධාන කොට එළවලු වගාව දැක්වීමට වට්ටක්ක ගෙඩියකුත් පළතුරු වගාව දැක්වීමට කොකෝවා ගෙඩියකුත් නිරූපණය වන පරිදි මෙය නිර්මාණය කරලා තියෙන බවට කියවෙනවා. තොරතුරු වලට අනුව නම් මෙරට ගොවි ජනතාව ඉන් සංකේතවත් කරනවා. අම්බුලුවාව කන්ද ඛාදනයට ලක් නොවන ඉන්සෙල්බර්ග් වර්ගයේ පර්වතක්. කන්ද නැගෙනහිර බෑවුමේ බොහෝ විට කළුගලින් නිර්මාණය වී ඇති අතර අනෙක් බෑවුම තද වන ගහනයක්ද දක්නට ලැබෙනවා. මෙහි වෙසෙන සත්වයින් හා ශාක ගහනය හේතුවෙන් අම්බුලුවාව ජෛව විවිධත්වය අතින් ඉතා වැදගත් තැනක් ගන්නවා. මෙහි කෘමීන්, කුරුමිනි වර්ග, සමනලින් වර්ග 20ක් පමණද දැක බලා ගන්නට පුළුවන්. ලෝකයේ දකින්නට ලැබෙන උභයජීවී ගෝත්‍ර 3ක්ද මේ කන්දෙන් හමු වී තියෙනවා. උරග විශේෂ 43ක් ඉන්න අතර ඉන් 24ක්ම අපේ රටට ආවේනික වුන් බව පැවසෙනවා. කුඩාම සර්පයා වන කන උල්ලා හා විශාල සර්පයා වන පිඹුරාද මෙහි සිටිනවා. අම්බුලුවාවේ වාසය කරන පක්ෂි විශේෂ 90ක් පමණ සොයාගෙන තියෙනවා. එසේම අහස නිරීක්ෂණයට රිසි පිරිස් වෙනුවෙන්ද අම්බුලුවාවේ පහසුකම් සලසා තිබෙනවා. ඒ වගේම තරුපිරි රෑයාමේ විශ්වය ගවේෂණය කරන්නෙකුට දුරේක්ෂය සහ අනෙකුත් උපාංග සවිකිරීමට අවශ්‍ය පසුබිම සහිත නැරඹුම් මැදිරියක්ද ඉදි කරලා තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 1341 දී හතරවන බුවනකබාහු රජු කුරුණෑගල අතහැර ගම්පල සිය රාජධානිය පිහිටුවා ගත්තා. මෙලෙස ආරම්භ වුණු ගම්පල රාජධානිය ක්‍රිස්තු වර්ෂ 1415 දක්වා දශක 7ක් තුල රජවරුන් 5 දෙනෙකු යටතේ පැවතුණා. දිවයිනේ රාජ්‍ය මධ්‍යස්ථානය මලය දේශය සහිත මායා රට කරා යොමු වූයේ ගඟ දුර්ගල, මහා දුර්ගල ආරක්ෂාව ඇති නිසා. රාජ්‍ය පාලකයන් භික්ෂුන් වහන්සේලා මෙන්ම පොදු ජනතාවද මේ වගේ ආරක්ෂිත ප්‍රදේශවලට ආවා. එහි ප්‍රතිඵලයක් විදිහට දඹදෙනිය, යාපහුව, කුරුණෑගල, ගම්පල හා ගඟ සිරිපුර රාජධානී පිහිටුවා ගැනීමට ප්‍රවේශ වුණා. 1997 සංවර්ධන කටයුතු ආරම්භ කළ මේ ඓතිහාසික කන්ද 2002 වර්ෂයේදී එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් ලොව හොඳම සංවර්ධනය කරන ලද කන්ද ලෙස තෝරාගත් අතර 2007 වසරේ සැප්තැම්බර් 18 වෙනිදා මහජනතාවට විවෘත කෙරුණා. ඉතින් නිවාඩු පාඩුවේ යාළුවෝ එක්ක ගෙදර අයත් එක්ක ගිහින් එන්න. ඒ වගේම අවට පරිසරයේ මිදින ගමන් ටොෆි කොලයකින්වත් පරිසරයට හානියක් නොකොට එන්න හැම වෙලේම හිතර ගන්න. මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි විශ්මිත මිහිමඩලෙන් නැවත හමු වෙමු. අපේ channel එක subscribe කරලා notification button එක on කරන්නත් අමතක කරන්න එපා.